19 වන සියවසේ ලෝකයට බලපෑම් කළ එතෙක් මෙතෙක් කාලයකට බිහි වූ සුපිරි විද්‍යාඥයා නවෝත්පාදකයා නිකොලස් ටෙස්ලා විශ්වය ගැන මෙන්න මෙහෙම කියනවා. ඔබට ඔබ දකින මෙම විශ්වයේ රහස් එලි කර ගන්නට අවශ්‍ය නම් ශක්තිය, සංඛ්‍යාතය සහ කම්පනය කියන වචන තුන ඔස්සේ ඒ වචන තුන ඔස්සේ හිතන්න කියලා නිකොලස් ටෙස්ලා ලෝකයට කියනවා. අපට නොපෙනෙන අදෘශ්‍යමාන විශ්වයේ ක්‍රියාත්මක වන බලවත් ශක්තියින් ඒ වගේම රහස් සැබෑවටම දෑසින් හරියටම අපට දැක ගන්නට බැරි වුණාට නමුත් ලෝකයේ බිහිවන විශිෂ්ට මිනිස්සු භාවිතා කරන සමහර විශිෂ්ට ක්‍රමවේද ඔස්සේ විශ්වයේ පවතින සමහර රහස් එලි කර ගන්නට හැකියාව ලැබෙනවා වගේම එම ක්‍රමවේද ඔස්සේ ලබා ගන්න ප්‍රතිඵල මනුස්ස ජීවිතයට එකතු කර ගැනීමෙන් සම්පූර්ණයෙන්ම ජීවිත වෙනස් කර ගැනීමේ හැකියාව අනිවාර්යෙන්ම ලැබෙනවා. මහා ප්‍රඥා නිකොලස් ටෙස්ලා කියන විදිහට ඔබ අංක 3, 6, 9 කියන ඉලක්කම් තුනේ බලය සහ ශක්තිය තේරුම් ගතහොත් ඔබ විශ්වයත් සමග එකතු වීමේ දොරටුව, ඒ වගේම පිවිසීමේ දොරටුව අනිවාර්යෙන්ම විවෘත කරගන්නවා. එහෙමයි නිකොලස් ටෙස්ලා කියන්නේ. නිකොලස් ටෙස්ලා කියන හැටියට අංක 3, 6, 9 කියන මෙම ඉලක්කම් තුනෙහි එකතුවට දිව්‍යමය ස්වභාවයක් නිර්මාණය කිරීමේ හැකියාව පවතිනවා. සංඛ්‍යාන විද්‍යාව ඇතුලේ වගේම අප ජීවත් වෙන මෙම විශ්වය ඇතුලේ අංක 3, 6, 9 කියන මෙම රටාව අනෙක් ඉලක්කම් වලට වඩා සුවිශේෂී රටාවක් බවත් එය මෙම විශ්වයේ හැමතැනම දැකගත හැකි බවත් ටෙස්ලා ඔබට කියනවා. 369 නැතිනම් 3, 6, 9 කියන මෙම රටාව ඔස්සේ ඔබේ මානසික ශක්තිය අවදි කරන්නට ඒ වගේම ඔබේ සිරුරේ වටා ක්‍රියාත්මක වන කම්පන පරාසය තවදුරටත් බලවත් කිරීමට ඒ වගේම ඔබේ ජීවිතයේ ක්‍රියාත්මක වන ඍණාත්මක ශක්තිය ඉවත් කිරීමේ හැකියාව 369 කියන මෙම කෝඩ් එකට තිබෙන බව නිකොලස් ටෙස්ලා කියනවා. ඉතින් මේ 369 කෝඩ් එකේ බලය පිහිටා නිර්මාණය කර තිබෙන 369 manifesting technique නැතිනම් ටෙස්ලාගේ 369 ආකර්ෂණ ක්‍රමය ලෝකයේ ප්‍රසිද්ධ අති සාර්ථක මිනිස්සු හැමෝම භාවිතා කරන law of attraction විශ්ව ආකර්ෂණ නීතිය නිවැරදිව කිරීම සඳහා යොදාගනු ලබන අති සාර්ථක ක්‍රමවේදයක්. ඔබේ ජීවිතයට සෞභාග්‍ය ඒ වගේම සතුට ළඟා කර දිය හැකි ඒ වගේම ලෝකේ ජනප්‍රිය පුද්ගලයන් රසක් පාවිච්චි කරන මෙම ටෙස්ලාගේ 369 ආකර්ෂණ ක්‍රමය සරල පියවර 4ක් ඔස්සේ ඊළඟට හරියට ප්‍රායෝගිකව සූක්ෂමව කරන්නේ කොහොමද කියලා වීඩියෝ එකේ ඉතිරි කොටසෙන් මම ඔබට කියලා දෙනවා. මුලින්ම ස්ටෙප් නම්බර් 1 නැත්නම් පියවර අංක 1 ඔබට ජීවිතයේ අවශ්‍ය දේ නිවැරදිව තීරණය කර ගැනීම. නැතිනම් find out your manifestation purpose. ඔබට තමන්ගේ ජීවිතයේ ඇතුලේ උසස් රැකියාවක් අවශ්‍ය ඇති. ඒ වගේම ඔබට තමන්ගේ ජීවිතයේ ඇතුලේ අධ්‍යාපන කටයුතු හොඳින් කරගෙන විභාග සමත් වීමට අවශ්‍ය ඇති. ඒ වගේම තවත් කෙනෙකුට තමන්ගේ පවුලත් එක්ක සතුටින් සෞභාග්‍යයෙන් යුතුව ජීවත් වීමේ අවශ්‍යතාවක් ඇති. මේ කුමන ආකාරයේ හෝ ඔබේ ජීවිතයට ආකර්ෂණය කරගත යුතු නිශ්චිත දෙයක් මුලින්ම ඔබ විසින් හොයාගත යුතු වෙනවා. නැතිනම් මැනිෆෙස්ට් කරන්න ගෝල් එකක් නැත්නම් පර්පස් එකක් අවශ්‍ය වෙනවා. එය අනිවාර්යෙන්ම සරල අදහසක් වීම ප්‍රමාණවත්. ඔබේ රැකියාව සම්බන්ධ දෙයක්, ඔබේ විවාහය සම්බන්ධ දෙයක්, ඔබේ අධ්‍යාපනය සම්බන්ධ දෙයක් මේ ආකාරයේ කුමන හෝ සරල නිශ්චිත අදහසක් තිබීම මෙහිදී ප්‍රමාණවත්. ඊළඟට ස්ටෙප් නම්බර් 2 නැත්නම් පියවර අංක 2 ඒක තමයි මානසිකව සූදානම් වීම සහ ස්ථාවර වීම. ඔබ මම රේඩියෝ එකක් සුසර කරන විට එහි නිශ්චිත සංඛ්‍යාත පරාසය ගෙනෙන විට ඉතා පැහැදිලි හඬකින් යුක්තව ඒ ගුවන් විදුලි හඬට අපට ඇහුම්කන් දීමේ හැකියාව ලැබෙනවා. ඒ වගේම 369 manifesting technique එකේ ප්‍රතිඵල ලබා ගැනීම සඳහා මුලින් අපේ මනස නිදහස් කරගත යුතු වෙනවා. ඒ වගේම ඒ සූදානම් කරගත යුතු වෙනවා. මෙහිදී අංක 1ටම ඔබ විසින් පිහිටුවාගත්ත නිශ්චිත අදහස ඔබට අනිවාර්යෙන්ම කළ හැකි දෙයක් බව ඔබ හදවතින්ම විශ්වාස කළ යුතු වෙනවා. ඔබ තමන්ගේ විභාගයක් පිළිබඳව මැනිෆෙස්ට් කරන්න අදහසක් හිතාගත්තා නම්
එය අනිවාර්යෙන්ම කළ හැක්කක් බවත් ඒ වගේම ඔබේ රැකියාව පිළිබඳව නිශ්චිත අදහසක් ඔබ ගත්තා නම් එයත් අනිවාර්යෙන්ම කළ හැක්කක් බවත් ඔබ තරයේ තමන්ගේ හදවතින්ම මෙහිදී විශ්වාස කළ යුතු වෙනවා. ඒත් එක්ක මෙම ටෙස්ලාගේ 369 ආකර්ෂණ ක්‍රමය කරන්නට කලින් ඔබේ ජීවිතයේදී දැනට ලැබිලා තියෙන හැම දෙයකම ඒ වගේම හැම උදෑසනකදීම ඔබට ලැබෙන අලුත් දවසකට පවා මෙම විශ්වයට ඔබට ස්තුතිවන්ත වෙන්නට පුළුවන්. ඒ වගේම ඔබ ළඟා කරගන්න බලාපොරොත්තු වෙන මේ නිශ්චිත දේ වෙනුවෙන් ඔබේ දවස පටන් ගන්න කලින් සෑම උදෑසනකදීම ඔබට ඇෆර්මේෂන් නැත්තම් බලවත් වැකි දවස් කිහිපයක් S2 වහන් Tamanටම කියමින් පාවිච්චියට ගන්නට ඔබට පුළුවන්. උදාහරණ හැටියට මම විශ්වයට ගොඩක් ස්තුතිවන්ත වෙනවා මේ අලුත් දවස මට ලබා දීම පිළිබඳව. ඒ වගේම මගේ ජීවිතයේ දැනට මේ ලබා දීලා තියෙන හැම දෙයකම මගේ ශරීර අභ්‍යන්තරයේත් අනිවාර්යෙන්ම මේ විශ්ව ශක්තිය පවතිනවා. ඒ විශ්ව ශක්තියේ අනුභවයෙන් අනිවාර්යෙන්ම මටත් මගේ ජීවිතයේ ඇතුලේ ඕනෑම දෙයක් කිරීමේ හැකියාව අනිවාර්යෙන්ම තියෙනවා. ඒ වගේම ඔබට තවදුරටත් මෙන්න මේ ආකාරයටත් කියන්නට පුළුවන්. මම ඉන්නේ ගොඩක් සතුටින්. ඒ වගේම මගේ ජීවිතය ගත කරන්නේ මම ගොඩක් සතුටින්. මේ සියල්ලට මම විශ්ව ශක්තියට ස්තුතිවන්ත වෙනවා. මෙන්න මේ වගේ සරල ඇෆර්මේෂන් කීපයක් ටෙස්ලාගේ 369 ආකර්ෂණ ක්‍රමය කරන්නට කලින් ඔබට නිදහස් මනසින් S2 වහන් කියමින් දවස් කිහිපයක් භාවිතයට ගන්නට පුළුවන්. ඒත් එක්ක විනාඩි කිහිපයක් තමන්ගේ මනස සංසුන් කරගන්න යම්කිසි භාවනා ක්‍රමයක් යෝගා ක්‍රමයක් දවස් කිහිපයක් 369 ටෙක්නික් එක යොදා ගන්න කරන්න කලින් ඔබට අනුගමනය කරන්න පුළුවන්. තමන් ළඟා කරගන්න යන දේ පිළිබඳව ආදරයක් තීර නිදහස් මානසික මට්ටමක් තමන්ගේ ජීවිතයේ ඇතුළේ නිර්මාණය වුණයින් පසුව ඔබට අනිවාර්යෙන්ම ස්ටෙප් නම්බර් 3 නැත්නම් පියවර අංක 3ට යන්න පුළුවන්. ඒක තමයි ඔබ වැදගත්ම දැනගත යුතු ස්ටෙප් එක නැත්නම් පියවර වන්නේ. මෙම පියවරේදී මුලින්ම ඔබ කරන්න ඕනේ ඔබ අවදි වූ වහාම පොතක් පෑනක් අරගෙන ඔබ ළඟා කරගන්න බලාපොරොත්තු වෙන දේ ඇෆර්මේෂන් එකක් හැටියට නැතිනම් සරල බලවත් වැකියක් හැටියට වාක්‍යයක් හැටියට ඔබ නැගිට සැනින් පොතක 3 වරක් නිවැරදිව සටහන් කිරීමයි. ඔබ තමන්ගේම අකුරින් ලියන එම බලවත් වාක්‍ය තප්පර 17ක වගේ කාල සීමාවක් ලිවීම සඳහා අනිවාර්යෙන්ම දික්විය යුතුයි. ඔබ සකස් කරගන්න එම බලවත් වාක්‍ය ඔබ අනාගතයේදී බලාපොරොත්තු වෙන ජීවිතය මේ මොහොතේ ඔබ ලබාගත්තා යයි කියන හැඟීම ඔස්සේ ඔබ එම වාක්‍ය සකස් කරගත යුතු වෙනවා. උදාහරණයකට ඔබ ජීවිතයේදී සතුට සහ සෞභාග්‍ය බලාපොරොත්තු වෙනවා නම් ඔබට තමන්ගේ ඇෆර්මේෂන් එක නැත්තම් එම බලවත් වැකිය මෙන්න මෙහෙම සකස් කරගන්නට පුළුවන්. මම දැන් ගොඩක් සතුටින් ජීවත් වෙනවා. ජීවිතේ සතුටින් ඉන්න අවශ්‍ය කරන හැම දෙයක්ම මට හැම දවසකදීම ලැබෙනවා. මමත් මගේ පවුලත් ගොඩක් සතුටින් ජීවත් වෙනවා. අනේක වාරයක් මේ සියල්ල ලබා දුන්න විශ්වයට ගොඩක් ස්තුතියි. ඒ වගේම ඔබ යම්කිසි රැකියාවක් බලාපොරොත්තු වෙන කෙනෙක් නම් ඔබට ඔබේ ඇෆර්මේෂන් එක නැත්තම් බලවත් වැකිය මෙන්න මේ ආකාරයට සකස් කරගන්නට පුළුවන්. විශ්වයට ගොඩක් ස්තුතියි. මම සතුටින් මගේ රැකියාව හොඳ මිනිස්සු ටිකක් එක්ක හොඳින් ඉටු කරනවා. ඒ වගේම මාසිකව මම හොඳ ආදායමක් ලබා ගන්නවා. ඒ වගේම ඔබ විවාහයක් සම්බන්ධව බලාපොරොත්තු වෙන කෙනෙක් නම් ඔබට මෙම ඇෆර්මේෂන් එක භාවිතා කරන්නට පුළුවන්. විශ්වයට ගොඩක් ස්තුතියි. දැන් මගේ ජීවිතය හරිම ප්‍රීතිමත්. මමත් මගේ සහකරුවත් අපේ ජීවිත උපරිම තෘප්තියෙන් සිනහවෙන් ප්‍රීතියෙන් ගත කරනවා. තමන් අනාගතයේදී බලාපොරොත්තු වෙන ජීවිතය නැත්තම් අනාගතයේදී ඉෂ්ට කරගන්න යන මේ දේ දැන් තමන්ගේ ජීවිතයට ලැබුණා කියලා හිතලා මෙන්න මේ වගේ සරල වර්තමාන කාලේ වර්තමාන වාක්‍යයක් ඔබ සකසා ගත යුතු වෙනවා. වඩා වැදගත් වෙන්නේ තමන් සකස් කරගන්න එම වාක්‍ය තමන්ගේ හදවතට දැනෙන දෙයක් වීමයි. නැත්තම් ඉමෝෂන්ස් හැඟීම් ඒ හා සම්බන්ධ වීමයි. ඒ වගේම එම වාක්‍ය තමන් ලියන ගමන් ඔබ ආකර්ෂණය කරගන්න බලාපොරොත්තු වෙන ඒ දේ පිළිබඳව ඔබ දැන් ළඟා කරගත්තාසේ හිතලා ඔබේ හදවතින් හැඟීම් පහළ කරගත යුතු වෙනවා. ඒ වගේම ඒ පිළිබඳව මනසින් චිත්ත රූප දැකීම අවශ්‍ය වෙනවා. ඔබ බලාපොරොත්තු වන දේ ලැබීම හේතුවෙන්
ඔබේ ජීවිතය වෙනස් වෙන විදිහ ඔබට මනසින් දකින්නට පුළුවන්. ඔබේ මුහුණේ තියෙන හිනාව, ඒ වගේම ඔබ අවට ජීවත් වෙන අනිත් මිනිසුන්ගේ මුහුණේ තියෙන සතුට ඔබට තමන්ගේ මනසින් විෂුවලයිස් කරන්න, නැත්නම් චිත්ත රූප හැටියට දකින්න පුළුවන්. උදෑසන කාලයේදී ඔබ සකස් කරගත්ත ඒ බලවත් සරල සාමාන්‍ය වැකිය මීළඟට ඔබ ඔබේ දවසේ දවල් කාලයේදී ඔබේ කෑමෙන් පසුවත් 6 වතාවක් සටහන් කරගත යුතු වෙනවා. උදෑසන කාලයේදී කළ පරිදිම ඔබ සඳහන් කරන එම වාක්‍ය එක් වරකදී තප්පර 17ක් ලියන ගමන් නිදහසේ තමන්ගේ මනසින් ඒ පිළිබඳව විසුවලයිස් නැත්නම් චිත්ත රූප මැවීම අවශ්‍ය කරනවා. ඒ වගේම ඔබට දැන්නේ ලැබුණාසේ හිතලා තමන්ගේ හිතින් හැඟීම් පහළ කර ගැනීම අනිවාර්යෙන් අවශ්‍ය වෙනවා. ඔබ යම්කිසි හොඳ සතුටින් කරන රැකියාවක් බලාපොරොත්තු වුණා නම් ඔබ සතුටින් අනිත් මිනිස්සුත් එක්ක ඔෆිෂියල් ඇඳුමක් ඇඳගෙන තමන් වැඩ කරන ආකාරය තමන්ගේ මනසින් දකිනවා ඔබට කරන්න පුළුවන්. ඒ වගේම ඒ සම්බන්ධව හැඟීම් ජනිත කරන්න පුළුවන්. හොඳින් මතක තියාගන්න, ඔබේ යටිසිත අඳුනන්නේ ඔබේ හැඟීම් නැත්තම් ඔබේ ෆීලිංග්ස් කියන දේ විතරයි. දවල් කාලයේදී ඔබ පෑනක් ඒ වගේම පොතක් අරගෙන මෙන්න මේ ආකාරයට 6 වතාවක් ඔබ සකස් කරගත්ත ඒ බලවත් වැකිය සටහන් කර ගැනීම අවශ්‍ය වෙනවා. මීළඟට දවසේ අවසාන භාගයේදී අවසාන වතාවට ඔබ කළ යුතු දේ ඒක තමයි 9 වතාවක් තමන් නිදා ගන්නට කලින් තමන් සකස් කරගත්ත ඒ බලවත් ඇෆර්මේෂන් එක නැවත වතාවක් තමන් ළඟ තියෙන එම පොතේ 9 වතාවක් තප්පර 17ක් පමණගෙන තමන්ගේ මනසෙන් හැඟීම් ජනිත කරන ගමන් විෂුවලයිස් කරන ගමන් නැවත ඔබ සටහන් කරගත යුතු වෙනවා. මෙන්න මේ ආකාරයට තමන්ගේ දවස පටන් ගන්නකොට මුලින්ම 3 වරක්, ඒ වගේම තමන්ගේ දවල් කාලයේ කෑමෙන් පසුව 6 වරක්, ඒ වගේම තමන් නිදා ගන්න කලින් 9 වරක්. මෙන්න මේ ආකාරයට ඔබ නිතර තමන්ට අවශ්‍ය වෙන දේ පිළිබඳව පණිවිඩය තමන්ගේම අත්අකුරින් ලියනකොට ඔබේ සබ්කොන්ෂස් මයින්ඩ් එක රීප්‍රෝග්‍රෑම් වෙලා නැවත වැඩසටහන් ගත වෙනවා. ඒ වගේම ඔබේ සිරුර වටා ක්‍රියාත්මක වන ෆ්‍රීකවෙන්සි ভাইබ්‍රේෂන් එක නැත්තම් කම්පන පරාශය වඩාත් ශක්තිමත් වෙලා විශාල වෙලා මේ විශ්වයෙන් ඔබ බලාපොරොත්තු වෙන ඒ දේට අදාළ ශක්තිය, සිද්ධීන්, භෞතික සම්පත් සියල්ල ඔබ වෙතට ආකර්ෂණය කර දෙනවා. ඔබ මෙන්න මේ ආකාරයට 3 වතාවක්, 6 වතාවක්, 9 වතාවක් දවස පුරාවට කරන මෙම ඇෆර්මේෂන් එක ලියන වැඩේ දවස් 45ක කාලයක් අනිවාර්යයෙන්ම ප්‍රතිඵල ලබා ගැනීම සඳහා කළ යුතු වෙනවා. මීළඟට 369 manifesting technique එකේ අවසාන පියවර step number 4 ඒක තමයි ඔබේ විශ්වාස පද්ධතිය ශක්තිමත් කර ගැනීම. නැත්නම් ඔබේ belief system එක ශක්තිමත් කර ගැනීම. ඔබ නැවත අර ආකාරයට ඇෆර්මේෂන් එක නැත්නම් බලවත් වැකිය දවස ගානේ දවස් 45ක් කරන් යන ගමන් ඔබ මේ පියවර අනිවාර්යෙන්ම කළ යුතු වෙනවා. පියවර 4 කියන්නේ ඔබ දවසක් ඇතුළත නිතර හිතනෙම සිතුවිලි රටාව සුබවාදී කරගන්න කියලා. ඔබ තමන්ගේ දවස ඇතුළතදී තමන්ගේ හිත හරහා ගමන් කරන සිතුවිලි පිළිබඳව ප්‍රවේශම් වීම ඊටාම වැදගත් වෙනවා. තමන් බලාපොරොත්තු වෙන දේ වෙනුවෙන් තමන් වැඩ කරන ගමන් තමන්ගේ හිත හරහා ගමන් කරන නරක සිතුවිලි වලට නොබැදී තමන්ගේ අරමුණේ සිහිය තියාගෙන වැඩ කිරීම ඊටාම වැදගත්. ඒත් එක්ක ඔබ ජීවිතය පිළිබඳව හිතන ආකාරය, තමන්ට ලැබුණ ජීවිතය විඳින්න ලැබුණ දෙයක් බව, තමන්ට ජීවිතයේදී විශ්වය ලබා දෙන්නේ තමන්ට හොඳම දේවල් බව, මෙන්න මේ වගේ විශ්වාස ඔබේ හදවතට, ඔබේ මනසට ඔබ ඇතුල් කරගත යුතු වෙනවා. ජීවිතයේදී ඔබට මට ලැබෙන සමහර කුඩා පසුබෑම් ස්ථීර පරාජයන් හැටියට නොගෙන ඒවා තවත් අත්දැකීමක්, පාඩමක් හැටියට අරගෙන ඒවා ගණන් නොගෙන තමන්ගේ අරමුණේ දිශාවේ ඉඳීම මෙහිදී වැදගත් වෙනවා. ජීවිතය කියන්නේම විශ්වය විසින් අපිට ලබා දීලා තියෙන සිද්ධි ගොඩක්. අපි තමයි එහිදී සතුට හෝ දුක කියන කාරණාව කුඩා කාලයේදී ඉඳලා උගන්වපු විදිහට තෝරගන්නේ. ජීවිතයේදී තමන්ට ලැබෙන හැම සිද්ධියක්ම විශ්වය විසින් ඔබට විඳින්නට ලබා දුන්න දෙයක් හැටියට ඔබ දකින්නට පුරුදු විය යුතුයි. ඒත් එක්ක අපේ හිත ඇතුලේ වැඩ කරන මංකී මයින්ඩ් නැත්තම් නිතර අනවශ්‍ය සිතුවිලි ගලා එන ඒ සිතුවිලි ගණන් නොගෙන සිහියෙන් ඔබ කරන දෙයට තමන්ගේ අවධානය දීලා වැඩ කිරීම ප්‍රතිඵල ලබා ගැනීමට මෙහිදී ඊටාම වැදගත් වෙනවා. සරලවම ශක්තිමත්ව තමන්ගේ විශ්වාස පද්ධතිය හදාගන්න කියලා තමයි
පියවර අංක 4 දී ඔබට කියන්නේ. 369 manifesting technique එක නැතිනම් නිකොලස් ටෙස්ලාගේ 369 ආකර්ෂණ ක්‍රමය ලෝකේ පුරාවට බිහිවෙච්ච විශිෂ්ට චරිතවලට උපකාරී වුණ ආකාරය උදාහරණ සහිතව වර්තමානයේ දකින්නට පුළුවන්. මෙම ටෙස්ලා සීක්‍රට් කෝඩ් නැතිනම් නිකොලස් ටෙස්ලාගේ 369 ආකර්ෂණ ක්‍රමය මෙම විශ්වයේ පවතින ශක්තිය භෞතික දේවල් බවට පරිවර්තනය කරලා ඔබේ ජීවිතයේදී ඔබට ලබා දෙනවා. ඉතින් විශ්වයත් එක්ක එකතු වෙන්න, එම විශ්වයෙන් ඔබට අවශ්‍ය දේ ලබා ගන්න, ඒ දොරටුව හැරගන්න 369 manifesting technique එක නැතිනම් නිකොලස් ටෙස්ලාගේ 369 ආකර්ෂණ ක්‍රමය පාවිච්චියට ඔබ සූදානම් වෙන්න. තමන්ගේ හදවතට අවංකව දවස් 45ක අකණ්ඩ උත්සාහයකින් පසුව ඔබේ ප්‍රතිඵලය කමෙන්ට් සෙක්ෂන් එකේ සඳහන් කරන්න අමතක කරන්න එපා. ඔබට ජය!